සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් ආදරෙන් පිළිගන්නවා ක්‍රියේටිව් හබ් YouTube channel එකට. අද මම කියලා දෙන්න යන්නේ ඉන්ට්‍රෝ වීඩියෝ එකේ තිබ්බා වගේම ලේසියෙන්ම ට්‍රාන්ස්පේරන්ට් ටෙක්ස්ට් එකක් කොහොමද හදාගන්නේ කියලා. දිගටම අපිත් එක්ක ඇඳලා ඉන්න වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි අපි ඉස්සල්ලාම ටෙක්ස්ට් එකේ යටින් තියෙන වීඩියෝ එක ඉම්පෝර්ට් කරගන්න ඕනේ. එන්න මෙතන ඩබල් ක්ලික් කරගත්තම ඔයාලට පුළුවන් ඔයාගේ අවශ්‍ය වීඩියෝ එක දීලා ඕපන් දුන්නට පස්සේ ඔයාලට පේනවා මෙතන ප්‍රොජෙක්ට් පැනල් එකට අපේ වීඩියෝ එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ සීක්වෙන්ස් සෙටින්ග්ස් හදා ගන්නවා. new item ගිහලා සීක්වෙන්ස් කියන එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි එන්නේ. මම සීක්වෙන්ස් සෙටින්ග්ස් ගැන හදාගන්න එක ඉන් ඩීටේල් කතා කරන්නේ නැහැ මෙතන. ඊට පස්සේ මෙතන සෙටින්ග්ස් වල ටිකට අපිට හොලා ගන්න පුළුවන් රෙසලූෂන් එක වගේම ෆෝමට් එක දැනට මම මේක මෙහෙම තියාගෙන සීක්වෙන්ස් නේම් එක දාගන්නවා. සීක්වෙන්ස් නේම් එක ඔයාලට කැමති නේම් එකක් දාගන්න. ඊට පස්සේ මම කරන්නේ වීඩියෝ එක ඉම්පෝර්ට් කරගන්න ඕනේ. මේ වීඩියෝ එක ඩබල් ක්ලික් කරලා පස්සේ සෝස් පැනල් එකේ වීඩියෝ එක ප්‍රිවිව් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේකෙන් වීඩියෝ එක විතරක් ගන්න ඩ්‍රැග් වීඩියෝ ඔන්ලි කියන ඔප්ෂන් එක අරගෙන අපේ ටයිම්ලයින් එකට වීඩියෝ එක විතරක් අරගෙන යන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි කරන්න ඕනේ බ්ලැක් වීඩියෝ එකක් ගන්න ඕනේ. බ්ලැක් වීඩියෝ එකක් ගන්න new item ගියා මෙතන. ගිහිල්ලා මෙතන තියෙන බ්ලැක් වීඩියෝ කියලා. ඊට පස්සේ අපේ තියෙන දැනට හදාගත්ත සීක්වෙන්ස් සෙටින්ග්ස් වලට අනුව බ්ලැක් වීඩියෝ එක දෙන්නද කියලා අහනවා. ඊට පස්සේ අපි ඕකේ දෙනවා. ඊට පස්සේ අපි කරන්නේ බ්ලැක් වීඩියෝ එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්නවා අපේ ටයිම්ලයින් එකට. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඕන ගානට හදා ගන්නවා අපි. හරි. ඊළඟට කරන්න ඕනේ අපි මේ බ්ලැක් වීඩියෝ එකට ඉෆෙක්ට් එකක් දාගන්නවා. මෙතනින් ඉෆෙක්ට් පැනල් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ලේසියෙන් යන්න පුළුවන්. අපිට පුළුවන් මෙන්න මෙතනින් ඉෆෙක්ට් වර්ක් ස්පේස් එකට කෙලින්ම මාරු වෙන්න. මෙතන ඉෆෙක්ට් පැනල් එක අපි ටයිප් කරගන්නවා met කියලා. track met key කියන ඉෆෙක්ට් එක තමයි අපි යූස් කරන්නේ. අපි track met key කියන ඉෆෙක්ට් එක drag and drop කරගන්නවා බ්ලැක් වීඩියෝ එකට. හරි එතන වැඩිත් හරි එඩිටින් වර්ක් ස්පේස් එකට. හරි ඊළඟට අපිට කරන්න තියෙන්නේ බ්ලැක් වීඩියෝ ක්ලික් කරගෙන අපි සෝස් පැනල් එකේ ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් යනවා. ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් යටින්ම බලා ගන්න ට්‍රැක් මැට් කී. අපි මෙතනින් කරන්නේ මෙන්න මේ මැට් කියන තැන වීඩියෝ 3 දීලා ඊට පස්සේ යට රිවර්ස් කියන එකට ටික් එක දාගන්න ඕනේ. ඊළඟට අපි කරන්නේ ටයිප් ටූල් එක අරගෙන අපිට ටෙක්ස්ට් එක වැටෙන්න ඕන ඒරියා එක මාක් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට ඕන ටෙක්ස්ට් එක ඔයාලා ලියා ගන්නවා. මම මෙතන ඇනිමල් වර්ල්ඩ් කියලා ලියා ගන්නවා. ඊට පස්සේ ඔයාගේ ටෙක්ස්ට් එක ඔයා සිලෙක්ට් කරගෙන මෙන්න මෙතන ඔයාට ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් වල පෙන්නනවා ටෙක්ස්ට් එක ඇනිමල් වර්ල්ඩ් කියලා ඔයාලට පේනවා ඇති. එතනින් ඔයාලට පුළුවන් මේකේ සයිස් එක වැඩි කරගන්න. ඊට පස්සේ මම ගන්න සයිස් එක පරිම දෙනවා. ඊට පස්සේ ෆොන්ට් ස්ටයිල් එක ඔයාලට වෙනස් කරගන්නත් පුළුවන්. මේක වෙනවම හරි. ඊට පස්සේ මම මේ අකුරු ටික මැදට ගන්නවා. මැදට අරගෙන ඉවරලා චූටි වෙනස්කම් ටිකක් කරලා මේක පිළිවෙලකට හදා ගන්න ඕනේ. හරි මෙතන හොඳයි කියලා හිතනවා. හරි ඊට පස්සේ මූලික වැඩ ටික ඉවරයි. ඊට පස්සේ අපි මෙන්න මෙහෙම ටෙක්ස්ට් ලේයර් එක ගන්න වීඩියෝ එකේ සයිස් එකට ඇද ගන්න. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ලස්සන ට්‍රාන්ස්පේරන්ට් ටෙක්ස්ට් එකක් ඇවිල්ලා තියෙනවා අපිට. හරි එහෙනම් මම විශ්වාස කරනවා අද ගෙන ආපු ට්‍රාන්ස්පේරන්ට් ටෙක්ස්ට් ඉෆෙක්ට් ටියුටෝරියල් එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මම ඉස්සරහට මේ වගේ ක්වික් ටියුටෝරියල් සෙට් එකක්ම අරන් එනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාගේ තියෙන අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඒ වගේම කියන්න ඕනේ තව ඔයාලට දැනගන්න ආස දෙයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඊළඟ වීඩියෝ වලින් ඒව අරන් එන්න. අපේ Facebook page එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ක්‍රියේටිව් හබ් YouTube channel එක subscribe කරලා bell icon එක බලලා එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු සැනින් ඒ ගැන ඔයාලට දැනුවත් වීමක් වෙන්න. හරි එහෙනම් මම අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් වේවා ඔයාලා හැමදෙනෙක්ටම. මම නමිල කුමාරසිංහ.